හෙල්ලෝ ෆ්‍රෙන්ස් ඔන්න ඉතින් අලවද සාදරයෙන් පිළිගන්න මගේ තවත් අලුත්න වීඩියෝ එකට. ඉතින් අදත් මංවාලට කියල දෙන්න යන්නේ පාලට හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් ආකාරයක්. ඉතින් මේක සරලවැවිල්ලා ෆ්‍රීලාන්සින් කරන ඕල වගේ වෙනුවෙන්ම ඇදික්කෝත් තීර සියම්මන්නේ වැරදි. ඉතින් මේකෙදී පාලට සරලව කරන්න තියෙන්නේ වාලා මිනිටස් මන්නත්තන් මයිකටස් ඩන් කරලා පාට ඉන්කම් එකක් ගණ්ඩ ඉතරයි. ඉතින් මේක ඇල්ල 100% ට්‍රස්ටඩ් වෙබ්සයිට්. ඉති මේ වෙද්දි ඔයාල මේ වෙබ්සයිට් එක දන්නවත් ඇති නොදන්නවත් ඇති. ඉතින් මේක තමා අපි හැමෝම දන්න Sproutgigs. ඉතින් මම මේක සම්බන්ධ අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේක account එකක් හදලා වෙරිෆයිඩ් කරගන්න කියලා. ඒ වගේම මේක සම්බන්ධ සරල හැඳින්වීමකුත් මම ඔයාලට දෙනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේක සම්බන්ධ සීරීස් එකක් එහෙම නැත්නම් ටියුටෝරියල් එකක් විදිහට මේක සම්බන්ධ ෆුල් වීඩියෝ සීරීස් එකක් ඔයාලට අරන් එන්න. ඉතින් මේක සම්බන්ධ සරල විස්තරයක් ඔයාලට කිව්වොත් මේකත් ෆ්‍රීලාන්සින් කරන අපි වගේ අවෙනුවම හැදිච්ච වෙබ්සයිට් එකක්. ඉතින් මේකෙදි ෆයිවර් වගේම ඔයාලට නොයෙකුත් ජොබ්ස් බලාගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ graphic design, photo video, presentation, web development, SEO තවත් නොයෙකුත් categories තියෙනවා. ඉතින් ඒ විදිහට මේකත් මේ වෙද්දී හොඳට grow වෙලා තියෙන well famous website එකක් වෙලා ඉවරයි. ඉතින් මේකෙදි ඔයාලට කරන්න තියෙන්නේ ටාස්ක් ඩන් කරලා ඔයාලට ඉන්කම් එකක් ගන්න කිව්වනේ. ඉතින් මේකෙදි ෆයිවර් වගේ ජොබ් එකක් ඔයාලට එනකල් ඔයා බලන් ඉන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට මේකේ ජොබ් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට දවසකට ජොබ් 100ක් වුණත් කරන්න පුළුවන්. හරි. ඉතින් දැන් අපි මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකේ හරියට sign up වෙලා verified account එකක් හදාගන්නේ කියලා. ඉතින් ඒකට මෙන්න මේ sign up කියන බටන් එක ක්ලික් කරන්න විතරයි ඔයාලට තියෙන්නේ. ඉතින් ඒ ක්ලික් කරලා ඔයාලට මෙන්න මෙතන පළවෙනියට මාගේ රියල් නේම් එක අහනවා. ඉතින් ඒකට ඔයාගේ රියල් නේම් එක දෙන්න ඕනේ. ඉතින් ඊළඟට මෙන්න මෙතන working email address එකක් අහනවා. ඉතින් ඒකට ඔයාලා email address එක දෙන්න. ඉතින් මෙතනදී ඔයාලා මේ වෙනකල් දීලා නැති email address එකක් දෙනවා නම් වඩාත් හොඳයි. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන password එක දෙන්න ඕනේ. ඉතින් මේ password එක අනිවාර්යයෙන්ම එක upper case එකකින් එක lower case එකකින් ඒ වගේම අනිවාර්යෙන් numbers සහ සිම්බර්ස් ඇතුළත් විය යුතුයි. ඉතින් ඒ විදිහට දුන්නට පස්සේ මෙන්න මෙතන නික්නේම් එක අහනවා. ඉතින් ඒ නික්නේම් එකට ඔයාගේ නික්නේම් එකක් දෙන්න ඕනේ. ඉතින් එතන ඔයා මොන නාම දුන්නත් සමහර විට ඔයාලා sign up වෙන්න හද්දී මෙයාලා කියන්න පුළුවන් මේ නම් මේ වෙද්දිම already taken කියලා. ඉතින් මාව කියලා කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයාලට එන වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. ඒ හින්දා ඔයාලා දැන් මෙතන ඔයාලට හිතෙන නමක් දෙන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ශ්‍රී ලංකා ඔයාලා කියන්නේ කන්ට්‍රි එක විදිහට ශ්‍රී ලංකා සිලෙක්ට් කරන්න ඕනේ. ඒ වගේම ඔයා මේ වෙද්දිනේ ලංකාවේ නෙමෙයි නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයා දැන් ඉන්න රට තෝරන්න සැලකිලිමත් වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන වැදගත්ම දේ select your profile type. ඒ කියන්නේ ඔයා මෙතන ආවේ මුදල් හොයන්නද එහෙම නැත්නම් සේවයක් ලබා ගන්නද කියලා. ඉතින් ඔයා ආවේ සේවයක් සපයන්න මිසක් සේවයක් ලබා ගන්න නෙමෙයි. ඉතින් සේවයක් සපයන්න ඔයා I am a worker කියන එකට ටික් එක දාලා මෙතන sign up වෙන්න ඕනේ. ඉතින් ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයා මේකට දැම්මා. මොකද ඔයාලා මේක account එකට log වුණාට පස්සේ වෙනස් කරගන්න පුළුවන්. ඉතින් I am a worker කියන එකට දාලා log වෙන්න. ඒක තමයි වඩාත් හොඳ. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන යාලා privacy policy වලට agree කියලා මෙතන ටික් එකක් දාලා ඔයාලා පුළුවන් sign up එක බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ මෙයාලා වගේ details ක්ලික් කරලා ඔයාලගෙන් අහනවා මෙන්න මේ විදිහට ඔයාගේ account එක already දැනටමත් almost හදලා තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයාලා මෙතන පේනවා confirm your email and paid to community කියලා. ඉතින් එතනදී ඔයාගේ email එක අනිවාර්යයෙන්ම verified කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලා මෙතන verified account එකක් create කරගන්න බෑ. ඉතින් මේ විදිහට ඔයා දුන්න email address එකේ ඒ කියන්නේ මම දැන් දුන්න email address එකට මම log වුණාම මට Sproutgigs ගෙන් මේ වෙද්දිම verified link එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ click the following link කියන එකේ මෙන්න මේ link එක click කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට link එක click කරාට පස්සේ ඔයාලට මෙයාලා login page එක එනවා. ඉතින් එතන ඔයා මෙන්න මේ ඔයා working email address එක, කියන්නේ ඔයා sign up වෙන්න දුන්න email address එක සහ ඔයා මෙන්න මෙතනට ඒ වෙලේ log වෙන්න දුන්න password එක ඔයාලට මෙතන type කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ remember me කියන ටික් එකක් දාලා ඔයාලා පුළුවන් login කියන බටන් එක press කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාලා Sproutgigs interface එක. ඉතින් මේ interface එකේදී ඔයාලා quick guide එකක් විදිහට මෙන්න මේ විදිහට ඔයාලා පොඩි guide එකක් යනවා. ඉතින් ඒක ඔයාලා ගණන් ගන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලා interface එක තමයි මෙන්න මේක. ඉතින් මෙතන ඔයාලා උඩින්ම
මේන් භාග බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන refer friends සහ earn pending සහ ඔයාලා මෙතන time එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට Sproutgigs එකට ආවට පස්සේ ඔයාලා තාම income එකක් ගන්න තරම් ඔයාලා account එක සාර්ථක නැහැ. ඉතින් ඒකට මෙන්න මෙතන ඔයාලට පේනවා profile icon එක. ඒ කියන්නේ මෙන්න මේ මිනිස්සුගේ ඔළුවක් තියෙන තැන. ඉතින් ඔයාලා click කරන්න මෙන්න මේ profile icon එක උඩ. ඉතින් එතකොට මෙන්න මෙතන hello කියලා ඔයාගේ nickname එක මෙතන display වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයා මේක verify කරගන්න ඔයා යන්න account setting කියන එකට. ඉතින් account setting යටතේ ඔයාලට මෙන්න මෙතන පළවෙනියට බලා ගන්න පුළුවන් ඔයාගේ profile photo එකක් add කරන්න ඕනේ. ඉතින් මේවා add කරන්න අනිවාර්ය නෑ. ඒ වුණාට ඔයාලා හොඳ මේකේ ආදායමක් සහ ඔයා මේක ඉහළට යන පුද්ගලයෙක් වෙන්න මෙතන profile photo එකක් add කරන එක ඉතාමත් වැදගත්. ඉතින් මට දැන් add කරන්න photo එකක් නැහැ. ඒ හින්දා මම මොකුත් add කරන්න යන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට name displayed in billing receipt කියන එකේ ඔයාලට නමක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ billing receipt වල මෙන්න මෙතන ඔයාලට add වෙන්න ඕන නම. ඉතින් ඒ විදිහට මම මෙතන මගේ නම දෙනවා. ඉතින් ඊට පස්සේ nickname කියන එක ඔයාලට change කරගන්න බෑ. ඒ කියන්නේ ඔයාලට කලින් දුන්න එකම තමයි මෙතනත් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ gender එක select කරන්න ඕනේ. ඒකත් අනිවාර්ය නෑ. ඒ වුණාට ඔයා මේක ඉදිරියට යනවා නම් ඔයාට ඒවා ඔක්කොම කරන්න වෙනවා. ඉතින් postal code කියන්නේ ඔයා දැන් ජීවත් වෙන තැනට අදාළ postal code එක. ඉතින් ඒක ඔයාට සරලව Google එකේ ඔයා දැන් ජීවත් වෙන නගරේ එහෙම නැත්නම් ඔයා ඉන්නේ කොළඹ නම් ඔයා කොළඹ postal code කියලා හොවත් ඔයාට කොළඹ postal code දෙනවා. ඉතින් මම දැන් ඉන්න තැන postal code එක මම මේ විදිහට type කරනවා. ඉතින් මේවා ඔක්කොම කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ save profile කියන එක click කරන්න. ඉතින් මේ click කරාට පස්සේ ඔයාගේ profile එකේ settings completed. ඉතින් ඊළඟ පස්සේ ඔයාලට යන්න මෙන්න මේ security කියන option එකට. ඉතින් එතන ඔයාලට බලා ගන්න පුළුවන් inform your security question කියලා. ඉතින් මේක වෙන්නේ ඔයාලා මේ account එකට ඊට පුද්ගලයෙක් හැටියට එහෙම නැත්නම් ඔයා වෙන device එකකින් log වෙන්න හදුවොත් ඔයාලට log වීම සහ ඔයාගේ account එකේ ආරක්ෂාවට තමයි මේ security question එක තියෙන්නේ. ඉතින් ඒකත් ඔයාලා හරියට දෙන්න සැලකිලිමත් වෙන්න. ඉතින් මෙතනදී ඔයාලට කැමති ප්‍රශ්නයක් දෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මම මෙතන දෙනවා my name කියලා. ඉතින් my name කියලා මම මගේ නම මෙතන type කරනවා. ඉතින් ඒ විදිහට ඔයාලට මෙතන ඕනම ප්‍රශ්නයක් දෙන්න පුළුවන්. සරලව ගියොත් ඔයාගේ අම්මගේ නම මෙතෙන්ට දාන්න ඕන නම් ඔයාගේ අම්මගේ නම උනත් මෙතෙන්ට දාන්න පුළුවන්. ඒ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න මේක අනිවාර්යෙන් ඔයාලට ජීවිත කාලයටම ඒ කියන්නේ ඔය Sproutgigs කරන කෙනෙක් නම් ඔයාලට අමතක වීමේ කිසිම සම්භාවිතාවක් නැහැ. ඒ හින්දා අමතක වෙන එකක් දෙන්න බෑ සැලකිලිමත් වෙන්න. ඉතින් ඒවා ඔක්කොම කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන password එක change කරන්න තැනක් තියෙනවා. ඉතින් password එක change කරන්න ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා password එක හරියට මතක නැහැ. ඉතින් ඔයාලා බැරි වෙලාවත් මෙතන වෙනස් කරන්න ඕන නම් මෙන්න මෙතන request confirmation token කියන එක click කරලා ඔයාලට ඉදිරියට step by step කරගෙන යන්න පුළුවන්. ඉතින් දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නම් මේකේ තවත් security එක වැඩි කරගන්න විදිහක් තමයි two factor authentication එක. ඉතින් ඒක මේ වෙද්දි ඔයාලට පේනවා disable වෙලා තියෙන්නේ. ඉතින් ඒක enable කරගන්න ඔයාලා මෙන්න මේ click to enable කියන එක click කරන්න. ඉතින් ඒකට ඔයාලා දැන් හැමෝම දන්නවා මෙන්න මේ Google Authenticator එක අපි download කරගෙන ඉන්න ඕනේ. ඉතින් ඒක download කරගන්න ඔයාලට ඔයාලා smartphone එක අනිවාර්යෙන් ඕන වෙනවා. ඉතින් ඔයා මේක කරන්නේ smartphone එකේ නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට smartphone එකෙන් මේක කරන්න පුළුවන්. ඉතින් ඒක download කරගෙන ඔයාලට තියෙන්නේ ඒ app එකෙන් එක්ක මේ QR code එක scan කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා යන්නේ ඔයාගේ smartphone එකෙන් නම් ඔයාලට තියෙන්නේ මෙතන ඔයාලට පේනවා code එකක් කියලා මෙන්න මෙතන code එකක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ code එක click මේ copy කරලා paste කරන්න විතරයි. ඉතින් ඒක paste කරලා ඔයාලට පුළුවන් මේකේ ඔයාලට එන code එක ලබා ගන්න. ඉතින් ඒ විදිහට okay ගහලා මෙන්න මෙතන ඔයාලෙන් අහනවා ඔයාලා code එක. ඉතින් මේ code එක ඔයාලා දෙන්න විතරයි තියෙන්නේ. කියන්නේ ඒක auto generate වෙලා එන code එක ඔයාලට තියෙන්නේ ඒක මෙතන type කරන්න විතරයි. ඉතින් ඒක type කරලා මෙතන okay click කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට වෙනවා ඒක completed කියලා ඔයාලා මෙතන එනවා. ඉතින් දැන් කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාගේ account එක 100% verified. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලා verified account එකක් හදාගන්න තියෙන්නේ. ඉතින් දැන් අපි යන් අපේ interface එකට. ඉතින් interface එක ඔයාලා මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද මම ඔයාලට කියලා දුන්නා සරලව Sproutgigs තුල verified account එකක් කොහොමද නිවැරදිව create කරගන්නේ කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් ඔයාලට අරන් එනවා කොහොමද මේකේ jobs කරන්න කියලා. ඉතින් ඔයාලට මොනවා හරි specific job එකක් සම්බන්ධ වීඩියෝ එකක් ඕන නම්
අනිවාර්යයෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. ඒ වගේම මේකෙදි ඔයාලට sign up වෙද්දී මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණා නම් ඒක සම්බන්ධවත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ඒ සම්බන්ධවත් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් මගේ වීඩියෝ බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාලා වෙනුවෙන් මම අනිවාර්යෙන් වීඩියෝ අරන් එනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් අදට සමු ගන්නවා. තවත් අලුත්ම වීඩියෝ එකකින් මම ඔයාලව හමු වෙනවා.